welcome to mapping guys ඔන්න අද අපි ඉන්නේ Jurassic World එක ඇතුලේ Welcome to Jurassic World Exhibition. We're just letting you know as there's no toilets inside the main space that you recommend to get to the toilets. Hi, how are you? Welcome to Jurassic World. අපි එන්න කලින් මෙයාලගේ වෙබ්සයිට් එකෙන් ටිකට්ස් අරගත්තා 16 plus 16ට වැඩි අඩාස්ලට $49 per person ඊට පස්සේ අවුරුදු 3යි 15යි 3 to 15 years old $39 per person මෙතන ඔන්න ඔය තියනවා නේද ඔය රේන්ජ් පැක් එකක් ඒක ඩොලර් 15යි ඒක කම්පල්සරි නැහැ ගන්න ඕනේ කියලා නෑ අපිට කැමති නම් ගන්න පුළුවන් වැඩකුත් නැහැ ඉතින් අරගෙන ගොඩක් බබාලා මේකට ඇට්‍රැක්ටිව් අපිට තව වෙන තප්පර 20ක් තියෙන අතලට යන්න. Again, please make sure those waiver forms were signed. මේකේ හරියටම තියෙන්නේ අපි ෆෙරි එකකට දැන් අර ඔයාලට මතකයි Jurassic World එකේ අපි ෆෙරි එකක තමයි මේ අයිලන්ඩ් එකට යන්න තියෙන්නේ. ඒ වගේම ඒ ඉෆෙක්ට් එකමයි තියෙන්නේ. අපි දැන් Jurassic Park. Yeah. That wasn't loud enough. Are we all excited? Yay! That's better. I have got a confirmation that the water might be a little bit rough, so hold on tight. But this journey should take around 7 minutes long, so I hope everybody gets seasick. Enjoy your දැන් මේක ෆෙරි එක යනවා වගේම තාම පටන් ගත්තේ නැහැ විනාඩි 7ක් ෆෙරි එක යනවා අපි දැන් පටන් ගන්න යන්නේ එතකොට එයා කියනවා අද මුහුද ටිකක් රෆ් කියලා මේ රළුයි කියලා ඒ ඉෆෙක්ට් එක ඔගොල්ලෝ දැනේ කියලා The ferry is now departing. Please direct your attention to the front of the boat for an important informational video. The history of our planet is written in stone, written for all time in the earth below our feet. It tells the tale of an ancient era when dinosaurs ruled the world. Many have dreamed of visiting that world, witnessing the majesty and the power of the largest, most awe-inspiring creatures to have ever lived. That dream is now a reality here at Jurassic World. The park is a technological marvel and a modern phenomenon. දැන් අපි ෆෙරි එකේ ඇවිල්ලා iconic gate එක. Shock කටි. අතර එක හරි shock. ඔයාලට වැඩි විස්තර මෙයාලගේ වෙබ්සයිට් එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. මේක තියෙන්නේ Friday to Monday. එක එක වෙලාවල් තියෙනවා. ඒක නිසා ඔයාලා ඒකෙන් බලලා ටිකට්ස් අරගෙන කන්ෆර්මේෂන් එක අරගන්න. මාව දන්නයි දන්නව ඇති මේවට කඳුළුත් වෙනවා කවදාවත් නැතුව මම හරි ආසාවෙන් හිටියේ මේ වගේම අර ඩයිනසෝ පාක් එකකට අපි ගිහින් තියෙනවා ගොඩක් සූස් වල ගිහින් තියෙනවනට මේක ටිකක් වෙනස් මේක Jurassic World එකේ actual experience එක actual size එකේ ඩයිනසෝස්ලා ඔක්කොම ඉන්නවා මට හරි හැපි ඔන්න මත බලාගෙන ඉන්න අද අපි ප්‍රශ්න අහන්නේ අපි මේක සම්බන්ධව ඒක නිසා දිගටම එකතුලා ඉන්න ගන්න තැන් ඇඳලා තියෙනවා මේ අපි හිට ගන්න ඕන තැන් බලමු එතන ඉඳන් ගත්තාම මොන වගේද කියලා ඔයාලට ලේසි වෙන මෙතන ඇඩ්‍රස් එක මම කියන්නම් 62 Dawson Street Brunswick Victoria 3056 තමයි ඔයගොල්ලෝ Jurassic World ලව කෙනෙක් නම් මෙයා තමයි Brachiosaurus. කියන්නේ tallest dinosaur Jurassic World එකේ ඉන්න. මෙයා vegetarian. හරි අහිංසකයි.
అప్పు ఎంత వినకడ మ్యాథమైంది. మేకేం బాధనుకో అరే ఏత బ్రాకియోసోరస్లా పేను. Use the binoculars here to have a look at all the different kinds of dinosaurs we have here at Jurassic World. There are 7 different types. You can use the binoculars to lock on to each one and bring a little bit of information. Well, I'm going to ఫోటో ఎక్కడ ఫోటో ఎక్క హ్యూమన్ క్రియేషన్ ల్యాబ్ ఇక వలన సమయ కక్తమే మిత తీయండి బేబీ డైనోసార్స్ దే బ్రీదింగ్ అరే ఉస్మకన్నమని మే ఎక్స్పీరియన్స్ ఇక 45 minutes to 1 hour. ఎతకొట అంతిమ సెషన్ ఇక ఎరేన్న ములైందలా అపిట కెమతి వెలావక్ కరగిన ఏ ఎక్స్పీరియన్స్ ఇక గన్న ఉన్నతరం ఫోటోస్ గన్న వీడియోస్ గన్న పులవాం అవి అంతిమ సెషన్ ఇకే అర టీరెక్స్ అలాగే సెషన్ ఇకే అపిట ఏ వెలావ వితరై తీయన్నే మే అప్పు మెతన కౌరు అది టచ్ కరత్తేమ ఏ ఎగ్గేకే అతలిన్నే అలా ఫేన బేబీ బ్రాకియోసోరస్ వన్ తమే వందల మంది కలు వేడి రాప్టర్ బలం దయ్యాన్ని డైనోసార్ పూప్ అల్లా డైనోసార్ పూప్ వారు ఏక ఏక జాతి పూపుతే నమే తవ జాతి ఏక ఏక జాతి పూపుతేనో మే వెన జాతి ఏక టెక్స్చర్ అది అల్లగడ దనవా అరక నికం అమ్ముతు ఏక మేక నికం పాట పాట నీల్ పాట కొల పాట ఏక మేక తే జాతి వైనే మడ ఎలగ హన్ ప్రశ్న అతే I have a question. Is this the actual texture of the dinosaur poop? What's the texture? Yeah, the actual texture you think? You guess? No, right? It's just imagination. Yeah. Thanks. Hey, someone else? Parvati, no? మా అలాగే మీకు యాక్చువల్ టెక్స్చర్ అయితే డైనోసార్ పూపులకి ఇలా కానీ డైనోసార్ జరాని ఎగులంగి డ్రాపింగ్స్ అలా అత్తమ టెక్స్చర్ అయితే తీయనికి ఎగులు దాన్నే మంగితో అయితే మెచ్చర హదుపోయి ఎగులు దాన్నమైతి కేలా ఎగులు మీకు ఇన్న టైం పెన్నాన్నే మే ఐలాండ్ ఎక్కి ఊ Mosasaurus Gallimimus
Titanosaurus. Brachiosaurus. Baryonyx だね。いやいや、Brachiosaurus はゲームね。Apatosaurus。Ooh, raptors. Oh. Actual Trinosaurus ge Trinosaurus Rex ge actual skull ek. Oh, me wage kara hunoth den. Mage basse ga wage. Yes, do you have a special guest? Yeah, we're having a party. Say hi. ඒක කටක්. Yeah, okay. I think she likes guys. Let's go to the barbecue now, Allah. Hi, Yogi. Hi. Oh, it's so cute. Oh, Zach's like real. Oh, thank you. Are you too gay? Shock. Thank you. Thank you. Baby bumpy. Yeah, too gay, are you shock? Oh, make it an ass of that. ඔයාලා මතකයි එක්කෙනෙක් නෑ බ්ලූ නෑ මොකද බ්ලූගේ වෙනම ඉවෙන්ට් එකක් තියෙනවා මේකේ අනිත් අය තමයි එන්නේ මෙතන ඉන්න රැප්ටර්ස්ලා හතර දෙනෙක්ගේ තුන් දෙනේ මොකද මේ බ්ලූ වෙනම ෂෝ එකක් තියෙනවා යාගේ එකෝ ඩෙල්ටා චාලිය තුන් දෙනා ඉන්නවා They are well protected. No worries. They are well stable. දැන් ඉන්නේ මේ පස්වෙනි session එක ගාව එක තිබුණේ නැව දෙකාර උස මේ ඩයිනෝසෝරයා ඊට පස්සේ බිත්තර ඊට පස්සේ අර පොසිල තිබ්බ දැන ඊට පස්සේ 3යි 4යි මේක පහව අපි ඉන්නවා දැන් රැප්ට් එන්ක්ලෝෂර් එකේ ඉඳගෙන අපිට මෙතන මේ ගේට් එක ඕපන් කරනකන් ඉන්නවනේ මොකද බ්ලූ බ්ලූ පෑන්ලා ගිහිල්ලා ඉතින් බ්ලූව බලන්න තමයි අපි යන්නේ දැන් Now, I'd like for you to meet Lord Это трой. Tough. Blue. Keep your eyes here. On me. I feel a bit almighty. All right. We're moving to your right, my left. We're good. Now, let's move to my left. Good, Blue. Good. Easy. Stand down. Stay. Right. Good. Good. That's on me. Blue. Here. Watch it. Good. And we're moving. Blue. This is for you. Stop.
go. Hit it. So are you sick? Welcome to Dynasty Valley. I hope you have a great day. Yeah.
ඔව් මේ තියෙන්නේ අපි එන්ට වෙද්දිම තිබුණා අපිට ෆොටෝස් ගන්න පුළුවන්. ඒ ෆොටෝස් ඊට පස්සේ අපි සෙෂන් එක ඉවරලා එද්දී print outs ගන්න පුළුවන්. ඒක තමයි අපි මේ කරන්නේ. ඉතින් ඒ අතරේ ඔන්න දැන් තමයි වෙලාව ඔයගොල්ලන්ට ප්‍රශ්නෙට උත්තරේ දෙන්න. අද ප්‍රශ්නේ තමයි ඔයාලට මතක ඇති වීඩියෝ එක දිගටම බැලුවා නම් අපි එක තැනකදී ඩයිනසෝර් eggs touch කරලා ඒ egg එක ඇතුළේ ඉන්නේ කවුද කියන එක බැලුවා. ඔන්න එතෙන්දී යට තියෙනවා eggs පේලියක්. අපේ ප්‍රශ්නේ තමයි ඒ eggs වල ඔයාලා ස්ක්‍රීන් එකට මොනලා හිටගත්තාම වම් පැත්තේම egg එකේ හිටපු ඩයිනසෝර්ගේ නම. ඔන්න අද ප්‍රශ්නට උත්තරේ දැමම කමෙන්ට් කරන්න පටන් ගන්න. අපි දැන් මේකතන ඉවර වෙලා ෆොටෝස් අරගෙන යන්න හදන්නේ. එහෙනම් දැන් ඔන්න ඔයාලා පටන් ගන්න කමෙන්ට් කරන්න. හරි, ඒ අතරේ වෙන දැන් අපි එළියට යන්න හදන්නේ. එළියට යන ගමන් බලන්න කලින් වීඩියෝ එකේ වින කවුද කියන එක අපි දැන් පෙන්වන්න යන්නේ. අපි ගිය පාර වීඩියෝ එකේ හ ප්‍රශ්නෙට ගොඩාක් අය කමෙන්ට් කරලා තිබුණා. Thank you so much for that. ඉතින් මේ තියෙන්නේ කමෙන්ට් කරපු අය අපිට හැමෝගෙම නම් කියන්න බැරි නිසා තමයි අපි මෙහෙම දාන්නේ. ඉතින් අපි ඔයාලව තෝරන්නේ කොහොමද කියලා ඉස්සරහට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ටිකක් වෙනස් විදිහකට සහ හරි genuine ක්‍රමයකට තමයි අපි ඔයාලව තෝරන්නේ. කිසිම favorization එකක් කිසිම කෙනෙකුට නැහැ. හැමෝටම සාධාරණයක් වෙන විදිහට තමයි අපි winners-ලව තෝරන්නේ. අපි ඔයාලට මෙතන ඔක්කොම විස්තර ඔයාලගේ වෙබ්සයිට් එක එතකොට මේකේ ඔක්කොම විස්තර ටික ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. කැමති කෙනෙක්ට ගිහිලා ලින්ක් එකට ගිහිල්ලා ටිකට්ස් බුක් කරගන්න සහ ඔක්කොම විස්තර ගන්න පුළුවන්. ඔයාලා මේක සර්ච් කරන්න ඕනේ Jurassic World the Exhibition Melbourne කියලා. ඔයාලා දන්නවා ඇති අපි දාලා තියෙන ගේම් එකේ උඹලට මොනවද හම්බෙන්නේ කියලා. gift pack එකක් එක්ක අපි arrange කරලා තියෙනවා travel gift එකක් නේ. normal එකක් නෙමෙයි අපි travel channel එකක් නේ. ඉතින් ඔන්න travelers ලාට මොකද අපිත් එක්ක ඉන්න ගොඩක් අය travelers කියලා අපි දන්නවා. ඉතින් ඔන්න ඕගොල්ලන්ට ලස්සන ලස්සන travel experience එකක් අපි ලංකාවේදී arrange කරනවා. ඒක තමයි මේ වීඩියෝ දෙකකට සමාන කාලේ අපි house down නන්දනේ ඒකේදී අපි explain කළා මොකද game එක කියලා. ඒක බලන්න මේ link එකට ගිහලා ඒකේ තියෙනවා ඔයගොල්ලෝ සම්පූර්ණයෙන්ම විස්තරය අපි කියලා. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න. මම ගොඩක් අය යනවා ඒක අර මෙහි නායන්නේ. එයාලා හිතන්නේ back camp එක කොන් කියලා. එහෙනම් ඇමිලා යනවා. එහෙනම් ඔන්න අපිත් එක දිගටම එකතු වෙලා ඉන්න ලස්සන games තියෙනවා. ඒවා play කරන්න ඉඩාසෙ නේද? පොඩි පොඩි දෑගින් දාගන්න. මතක් කරලා අපි අහපු ප්‍රශ්නෙට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට comment කරන්න මතක් කරන්න. අපි තුන්වෙනි විනා වෙන්න පුළුවන් ඔයා. අර කියර පෙන්නවා වගේ එන comments ගොඩක් ඇවිල්ලා තිබුණා මේ උත්තරේ කියලා ගොඩක් ඔක්කොම වගේ උත්තරේ හරි කියලා තියෙනවා. සමහරට comment වලින් බලලා දැම්මත් දන්නේ නැහැ කොහොමද ඔක්කොම හරියට උත්තරේ කියලා තියෙනවා. I think අපි ඔයගොල්ලෝ දැකලා ඇති අපි තෝරන විදිය new video එකෙක්. ඉතින් ඒ විදිහට අපි හරියට ප්‍රයා විදිහට තමයි අපේ selections කරන්නේ අපේ winners ලා තෝරන්නේ. එහෙනම් thank you so much අදත් අපි එක්ක ඉඳලා හිටියට. ඊළඟ video එකේ comment එකක් ගිහින්. Bye. ඔන්න අපි අපේ winners ලා තෝරන්න යන්නේ. අපි genuinely තමයි අපේ හැම වෙන කෙනෙක්ම තෝරන්නේ. මට පේන්නේ නැහැ සංසිදු ඒ comments එකව මම උඩට කරනවා. මම දැන් පල්ලෙහාම comment එකට ඇවිල්ලා තියෙන දැන් උඩට යනවා. නෑ නෑ පොඩ්ඩයි ඔන්න හරි දැන් කියන්න මේකේ අපි නව මෙයා ස්ටොප් කියවලා දැන් උතරහම තියෙන උඩින්ම තියෙන කමෙන්ට් එක ගමු මේ වින විදියට පොඩ්ඩයි ඉන්න හරි ඔයාලට ස්ටොප් කර දෙයි කියන්න දැනගන්න ස්ටොප් හරි උඩින්ම ඇවිත් ඉන්නේ දැන් උඩින්ම කියන්නේ එක්කෙනෙක් බාගෙට කැපිලා ඉන්නවා හරි අපි ආයි කරමු ආයි කරමු ඔව් හරිද හරි ඕන ඊළඟ ස්ටොප් කරද ස්ටොප් හරි චමි බ්‍රෝ බ්ලොග්ස් නේද අන්න අපේ සෙකන්ඩ් වින තමයි චමි බ්‍රෝ බ්ලොග්ස් හොඳයි ඒ YouTube channel එකක් කරනවා කියන්නේ මොකද ගිය පාරත් genuine YouTuber කෙනෙක් තමයි තේරුනේ මේ පාරත් ඔන්න traveler කෙනෙක් වෙන්න ඕනේ ඔන්න මලි වා තමයි මල්ලිද අයියද අයියද නැහැ අපි ඒක හැමෝටම මල්ලි කියනවා ඔයා තමයි අපේ චමි බ්‍රෝ මේ පාර විනා ඔන්න මතක ඇතුව අපිව කන්ටැක්ට් කරන්න
අපේ මැප්පින් කපල් Facebook page එකට. එතකොට අපි වාට අවශ්‍ය ইনফরমේෂන් එක දෙනවා. මේ chance එක මිස් කරගන්න එපා. එහෙම නොත් ඊළඟ එකේදී මේ අපහු මේ එකම කරලා අපි වෙන එකකට ඊළඟ දෙනවා. හරි. ඔන්න ඒ විදිහ තමයි අපි වලව තෝරන්නේ.